සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. මෙයි අපේ පොසොන් පුර වාර්තනේ. ඉතින් යාළුවනේ කිරි උතුරන වීඩියෝව සමග එකතු වෙලා ස්කිප් නොකර බලමු. අලුත් අවුරුද්ද කොහොමද? අපි මිය මැරිලා තරගයට එන්න බෑ. ගොඩ දවස් ලිදර ඇටලද සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔබ සමඟ සාමේ සතුට පිරි සාමේ සතුට පිරි නැවුම් වසරක් වේවා. නැවුම් වසරක් වේවා. පොසොන් පුරින් අද පොසොන් පුරින් නවවසරේ අද ජනවාරි පළවෙනිදා. ඉතින් යාළුවනේ මේ අපි හැමෝම බලාගෙන ඉන්නේ කිරි මුට්ටියක් ඉදරනකම්. මේ කිරි මුට්ටියේ සංකේතය ආශිර්වාද ලැබෙන්නේ කවදාද කියන අද ප්‍රශ්නය තමයි. නමුත් කිරි මුට්ටියේ ඉතිරීම සහ එම කිරි මුට්ටියේ උතුරපු කිරි ඔබගේ නිවස වටේ ප්‍රක්ෂේපණය කිරීම ඔබට ලැබෙන්නා වූ ආශිර්වාදයේ අතිමහත්. ඉතින් එවගේම තමයි දින 365ක් ගෙවිලා යනවා. ධර්මතාවයේ නම් දින නැහැ, දවස් නැහැ, වයසට යාම පමණයි. නමුත් අද වන් දිනක සමාජීය සංසරණයේ පැවැත්වෙන්නා වූ කිරි ත්‍රිවිම සුහදත්වයක්සේ අපද ඔබ වෙත ගෙනෙන්න. මේ කිරි ත්‍රිවිමෙන් හිතේ සන්තානය සන්තර්පණය වන බව නොඅනුමානයි කියා මා සිතනවා. ඉතින් යාළුවනේ ඔබටත් මේ ගතවන්නා වූ තප්පරේදී පවා සුවහසක් සිතුවිලි සිතුම් පැතුම් සිතෙන්නට ඇති, සිතෙනවා ඇති, සිතන්නට ඉඩ තබාගෙන ඇති සුව දහසක් පැතුම් මල්පර දරන්නට ඇති. එහෙනම් යාළුවනේ ඔයාලගේ සිතුම් පැතුම් ඉටුවේවා කියා මේ ලැබුවා වූ 2023 වර්ෂයේ ජනවාරි පළවෙනිදා එනම් අද දින සිට ගත කරන්නා වූ ඉදිරි දිනයන් සාමයෙන් සතුටින් සහ සෞභාග්‍යයෙන් සපිරෙන්නට කියා ආදරයෙන් පොසොන් පුර අපි ඔබට ප්‍රාර්ථනා කරනවා. දකුණ පැත්තට ඉතිරි.
ඕනම දෙයක් අපි මුළුන් බුදුන් බුණින් බුදුන්ට පූජා බුදුන් වහන්සේට පූජා කරන්න. ඉතින් එයයි බුද්ධ පූජාව. බුද්ධ පූජාව තියලා තමයි ඊළඟට කන්නේ. ඊළඟට හදන්න කෙනා වේ. අවුරුද්දේ